රුපියල් 450කට මේ වගේ ටී-ෂර්ට් එකක් ගමුද? ඩිසයින් හතරකින් ගන්න නම් රුපියල් 1900යි වෙන්නේ. අද ගෙන ආපු අලුත් ටී-ෂර්ට් පැක් එක පෙන්නගෙන යන ගමන් කියන්නම් මං ඔයගොල්ලන්ට තව ලොකු දෙයක්. රුපියල් 1900ට ටී-ෂර්ට් හතරක් පාට හතරෙන් ඩිසයින් හතරකින් දැන් ඔයගොල්ලන්ට අපේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන්. අලුත්ම අලුත් ස්ටොක් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ප්‍රින්ට් ගොඩකින්, ඒ කියන්නේ ප්‍රින්ට් හතරකින් ඔයගොල්ලන්ට රුපියල් 1900ට ටී-ෂර්ට් හතරක් ගන්න පුළුවන්. ඉතින් මේ හතර පැක් එක ලෑස්ති කරලා තියෙන්නේ කාටද දන්නවද? හතර පැක් එක ලෑස්ති කරලා තියෙන්නේ ගොඩක් අය බිස්නස් වලට ගන්න ගෙදරට අඳින්න ඉල්ලන ඕනේ. අන්න ඒ කට්ටියට තමයි හතර පැක් එක ලෑස්ති කරලා තියෙන්නේ. හය පැක් එක ගන්න පුළුවන් බිස්නස් එකට ගන්නවා නම් එකම ඩිසයින් එකෙන් 6යි 2800යි. හතර පැක් එක ගන්නවා නම් 1900යි. ඩිසයින් හතරයි ටී-ෂර්ට් හතරයි. ඔන්න ඒක හොඳට මතක තියාගන්න. මේ වගේ ටී-ෂර්ට් හතරක් ඔයගොල්ලන්ට ඩිසයින් හතරකින් රුපියල් 1900ටත් හයක් ඔයගොල්ලන්ට 2800කටත් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බිස්නස් එකටද ගන්න, ගෙදරට ගන්න ගන්න කියලා ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ. ඉතින් මේවා තමයි අලුතෙන් ආපු ප්‍රින්ට් එක ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්න තියෙන්නේ මට. මෙන්න මේ වගේ ප්‍රින්ට් කිහිපයකින් අපි ඔයගොල්ලන්ට හතර පැක් එක දෙනවා. ඔයගොල්ලෝ අපිට WhatsApp message එකක් දැම්මොත් ඔයගොල්ලන්ට අපි අලුත් ස්ටොක් එකේ ෆොටෝ එක එවනවා. ඉතින් වීඩියෝස් වලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මෙන්න මේ ටී-ෂර්ට් ගැන විශේෂයෙන් කියන්න ඕනේ. බස්ට් එක 28 වෙනිදා 38 වෙනකන් අඳින්න පුළුවන් ෆ්‍රී සයිස් එකක් තමයි තියෙන්නේ. මේ තියෙන මෙන්න මේ වගේ සයිඩ් බැජ් එකකුත් දාලාම තමයි අපි හතර පැක් එක දෙන්නේ. මොකද ඔයගොල්ලන්ට එතකොට ප්‍රින්ට් කිහිපයකින් තියෙන නිසා ඔයගොල්ලන්ට ගෙදරට අඳින්න පුළුවන්, ගමනට අඳින්න පුළුවන්, ඔයගොල්ලෝ කැමති විදිහකට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ටී-ෂර්ට් එක, සම්පූර්ණ ටී-ෂර්ට් එක. මේවා ලේඩිස් ටී-ෂර්ට්. මේ වගේ සයිඩ් බැජ් එකක් එනවා ඒකේ ඊගාවට. මෙන්න මේ වගේ ටී-ෂර්ට් එක. මෙන්න මේ වගේ ලස්සන ලස්සන මලක් එනවා. පාට ගොඩක් තියෙනවා ළමයි. මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් නිකන් සාම්පල් කලර්ස් ටිකක් විතරයි පෙන්නන්නේ. මොකද හැම කලර් එකක්ම මට පෙන්නන්න බෑ වීඩියෝ එකෙන්. අන්න ඒක නිසා ඔයගොල්ලන්ට සාම්පල් කලර්ස් ටිකක් විතරයි පෙන්නන්නේ. ගොඩක් අය අහනවා මේ පාට විතර තියෙන කියලා. එහෙම එක පාටක් නෑ ළමයි. පාට ගොඩකින් අපි ටී-ෂර්ට් කරනවා. මෙතන මෙන්න මේ වගේ හරිම ලස්සන ටී-ෂර්ට් එකක් තමයි. ඔයගොල්ලන්ට හතරක් ගන්නකොට 1900කටත් හයක් ගන්නකොට 2800කටත් හම්බෙන්නේ. හැබැයි අපි හයේ පැක් එක නම් ඩිසයින් කවලමේ දෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට හතර පැක් එක විතරයි ඩිසයින් කවලමේ ගන්න පුළුවන්. හයේ පැක් එක අපි දෙන්නේ ඔයගොල්ලෝ බිස්නස් කරන අයට. ඉතින් හතර පැක් එක ලොකු ගාණ වෙනසක් නැහැ ළමයි. හයේ පැක් එක ගන්න එක ටී-ෂර්ට් එකක් රුපියල් 450යි. හතර පැක් එක ගන්න එක ටී-ෂර්ට් එකක් රුපියල් 470ක් වගේ ප්‍රයිස් එකක් තමයි වැටෙන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ට රුපියල් 20ක විතර වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕඩර් කරලා ගෙදරටම ගෙනල්ලා පුළුවන් දවස් දෙකක් තුනක් ඇතුළත අපි කෑෂ් ඔන් ඩෙලිවරි ලංකාවේ ඕනම තැනක ඩෙලිවරි කරනවා. ඒක නිසා ඔයගොල්ලන්ට අපෙන් ටී-ෂර්ට් ගන්න පුළුවන්. ලස්සන ලස්සන ටී-ෂර්ට් ගොඩකින් ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ බිස්නස් එකට ගන්නවා නම් ඔයගොල්ලන්ට බිස්නස් එකට අපෙන් තොග ගන්නත් පුළුවන්. මෙතන තියෙන නම්බර් එකට WhatsApp එකට මැසේජ් එකක් දාන්න ළමයි. කෝල්ස් ගොඩක් වෙලාට ආන්සර් කරන්නේ නැහැ. මම ප්‍රෙග්නන්සි ජර්නි එකේ ඉන්න නිසා මේ දවස් ටිකේ මැසේජ් එකට රිප්ලයි ලේට් නම් ගොඩක් සමා වෙන්න ඔයගොල්ලන්ට. ඇත්තටම ලොකු අපහසුතාවයකින් තමයි බිස්නස් එක කරගෙන යන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ට මම ෆොටෝස් ටික දාන්නම් WhatsApp එකට මැසේජ් එකක් දැම්මම දාලා තියෙන මැසේජ් එකටත් රිප්ලයි කරන්න. ඉතින් ටී-ෂර්ට් මිලදී ගන්න ඕන නම් රුපියල් 450කට WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕඩර් එක ප්ලේස් කරන්න.